ආයිබෝවන් කියලා පිළිගන්නවා Dyricx Guide YouTube channel එකෙන් අරගෙන එන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි mainly කතා කරන්න යන්නේ අපි කොහොමද Google Drive එක හරි විදියට පාවිච්චි කරන්නේ, මොනවද අපිට ඒකෙන් දීලා තියෙන පහසුකම්, එහෙම නැත්නම් මොනවද අපිට ඒක දීලා තියෙන features කියලා. ඉතින් මේ වෙලාවේදී මම විශේෂයෙන්ම කියන්න ඕනේ Google Drive එක කියලා කියන්නේ අපේ files අපිට අපේ computer එකේ, අපේ laptop එකේ, එහෙම නැත්නම් අපේ phone එකේ තියාගන්නේ නැතුව අපිට cloud storage එකක save කරලා තියන්න දෙන drive එකක් තමයි. ඒ කියන්නේ අපි දන්නෙත් නෑ කොතන තියෙන මොන computer එකේද මේක save වෙලා තියෙන්නේ කියලා. ඉතින් හරියට ඒක උදාහරණයක් විදියට කිව්වොත් අපි Facebook එකට upload කරන අපේ photos ටික වගේ. ඉතින් අපේ phone එකට මොනවා හරි වුණත්, අපේ PC එකට මොනවා හරි වුණත් අපි මොන phone එකෙන් අපේ email එකයි password එකයි type කරලා අපේ Facebook එකට log වුණත් අපේ photos ටික අපිට ආපහු access කරන්න හැකියාව තියෙනවා. ඉතින් අන්න ඒ විදිහට අපේ තියෙන files අපිට cloud storage එකක, එහෙම නැත්නම් මේ Google Drive එකේ, එහෙම නැත්නම් Apple නම් iCloud එකේ ඒ විදිහට අපිට save කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකට මම අරගෙන අවිල්ලා තියෙන්නේ Google Drive එක. ඉතින් අපි වැඩි කතාවකට යන්නේ නැතුව ඉක්මනටම ගිහලා බලමු වීඩියෝ එකට අපිට මොනවද මේකේ දීලා තියෙන පහසුකම් කියලා. හරි, ඉතින් අපිට Google Drive එක use කරන්න අවශ්‍ය වෙන්නේ ඇත්තටම Gmail account එකක් විතරයි. ඉතින් Gmail account එකක් හදාගන්න එක හරිම පහසු වැඩක්. ඉතින් මම මේකට link එකක් දාලා තියන්නම් පල්ලෙහා. මගේ වීඩියෝ එකක් තියෙනවා කොහොමද අපි හරි විදියට Gmail account එකක් හදාගන්නේ කියලා. ඉතින් ඒක ගැන දන්නේ නැත්නම් පල්ලෙහා description එකේ තියෙන link එකෙන් ගිහලා ඔයාලට මේ වීඩියෝ එක බලලා Gmail account එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ browser එකෙන් log වෙලා ඉන්නේ මගේ Gmail එකට. ඉතින් ඔයා log වෙලා නැත්නම් ඔයාලට ලේසියෙන්ම පුළුවන් මෙන්න මෙතන දකුණු පැත්තේ අයිනේ තියෙන මෙන්න මෙතන තියෙන මාක් එක ක්ලික් කරලා ඔයාගේ account එකට sign in වෙන්න. ඉතින් මම මෙතන මගේ account එකට sign වෙලා ඉන්නේ. ඉතින් මෙතන මට වෙන account එකකට sign in ඕන නම් මෙතන add another account කියන එක ක්ලික් කරලා sign in වෙන්නත් පුළුවන්. ඉතින් මම මේ විදිහට add another account කියන එක select කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මම දැනට log වෙලා ඉන්න මගේ accounts දෙක පෙන්නනවා. ඒ වගේම use another account කියන එක මෙතන පල්ලෙන් select කරගත්තාට පස්සේ මට පුළුවන් මෙන්න මේ විදිහට මෙතනට email එකක් type කරලා, ඒ වගේම ඊළඟ step එකේදී ඒකේ password එක type කරලා මේ Google account එකට sign in වෙන්න. ඉතින් මම මේ වෙලාවේ කතා කරන්නේ නැහැ කොහොමද අපි Google account එකකට sign වෙන්නේ කියලා අපේ browser එකෙන්. ඉතින් මම මේ වෙලාවේ කතා කරන්නේ mainly Google Drive එක නිසා මම මෙන්න මෙතන තියෙන මේ Google Apps කියන බටන් එක select කරගන්නවා. ඉතින් මෙතනදී අපිට Google එකෙන් අපිට දීලා තියෙන services ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් එතන අපිට මැද හරිය මෙන්න මේ drive එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ triangle එකක් වගේ තියෙන මෙන්න මේ icon එක තමයි Google Drive එකේ icon එක. ඉතින් මම මේ Google Drive එක මෙන්න මේ විදිහට select කරගන්නවා. හරි, ඉතින් Google Drive එක open වුණාට පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම mainly කියලා දෙන්නම් මේකේ තියෙන කොටස් මොනවද, අපි කොහොමද මේකෙන් අපේ files upload කරගන්නේ, ඒ වගේම මොනවද මේකෙන් අපිට දීලා තියෙන features කියලා. ඉතින් මම මුලින්ම පෙන්නන්නම් ඔයාලට මෙන්න මෙතන වම් අත පැත්තේ මෙන්න මේ section එකේ තමයි ඉන්නේ. මම මේ my drive කියන section එකේ ඉන්නේ. ඉතින් මගේ drive එකේ මේ වෙලාවේ තියෙන files ටික මෙන්න මෙතන පෙන්නලා තියෙනවා. ඉතින් මගේ files වල මගේ මෙතන ගොඩක් PDF තමයි තියෙන්නේ. ඉතින් my drive එකේ අපිට මෙතන right click කරලා අපිට පුළුවන් folders හදාගන්න, files upload කරන්න, ඒ වගේම folders upload කරන්න. ඉතින් මම මෙතන new folder කියන එක මෙන්න මේ විදිහට select කරගන්නවා. select කරගෙන folder එකට මම නමක් දෙන්නම් new කියලා. ඉතින් අපිට අපේ computer එකේ files rename කරන විදිහටම මෙතන files වලට නමක් දීලා ඒවා save කරගෙන පිළිවෙලට අපේ drive එක හදාගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට new කියලා මෙන්න මේක create කරගන්නවා. ඉතින් create කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් folders කියලා වෙනම section එකක් මෙතන open වෙලා ඒකේ new කියලා folder එකක් open වුණා. ඉතින් මේ new කියන එක ඇතුළට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන එක file එකක්වත් පේන්නේ නැහැ කියලා. ඉතින් මෙතනට ඔයාලට drag and drop කරලා files දාගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට මේ screen එකත් මේ විදිහට right click කරලා file upload කියන තැනට ගිහලා file එකක් upload කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් folder එකක් upload කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා මේ අලුතින් හදපු folder එක ඇතුළට තවත් subcategories තියෙන විදිහට තවත් folders හදාගන්න පුළුවන්.
ඉතින් my drive එක ගැන කතා කරනකොට mainly මට ඒ ටික තමයි කතා කරන්න තියෙන්නේ. ඉතින් මම අපෝ drive එකේ home screen එකට යන්නම් ගිහිල්ලා මෙන්න මෙතන new කියන බටන් එක ගැන පොඩ්ඩක් කතා කරන්න. මොකද කලින් කතා කරපු දේවල් ටිකම අපිට මෙන්න මේ new කියන බටන් එක හරහත් කරගන්න පුළුවන්. ඉතින් මෙතන plus mark එකක් තියෙන මේ new කියන බටන් එක මේ විදිහට select කරගත්තාම අපි අර right click කරලා එන අපේ drop down menu එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන Google Docs, Google Sheet, Google Slides, ඒ වගේම Google Forms තවත් more කියලා තියෙනවා. more කියලා තියෙන එකට cursor එක අරන් ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් තවත් මොනවද Google එකෙන් අපිට දීලා තියෙන features අපේ files හදාගන්න කියලා. ඉතින් ඔයාගේ ලැප් එකේ Microsoft Office හරි එහෙම Word එක Excel එක නැත්තම් Google ලා අපිට දීලා තියෙනවා මෙතනින්ම Excel එකක් open කරගෙන ඔයාට ඕන විදියට මේ දේවල් manage කරගන්න. හරි ඉතින් මේ මෙනු එකේ පල්ලෙහා තියෙන features ගැන කතා කරන්න කලින් මම කියන්නම් අපිට storage එක කොච්චරක් දීලා තියෙනවද Google එකෙන් කියලා. ඒ storage කියලා මෙන්න මෙතන පල්ලෙහාම ඔයාලට බලා ගන්න පුළුවන්. අපිට පෙන්නලා තියෙනවා අපිට GB 15ක data යාලා save කරන්න දෙනවා කියලා. ඉතින් මම දැනට GB 2.07 වලට මගේ data save කරලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ තියෙන GB 15 ඔයාලට මදි නම් මෙතන buy storage click කරලා ඔයාලට තවත් මිලදී ගන්න පුළුවන් මේකෙන් storage එක. ඉතින් ඊළඟට මම මෙතන කතා කරන්නේ මගේ drive එක ගැන. ඊළඟට මම මේ computers කියන section එකට එන්නම්. ඉතින් computers කියන එකෙන් අපිට පුළුවන් අපේ computer එකේ තියෙන files sync කරලා තියන්න අපේ මේ Google Drive එකත් එක්ක. ඉතින් අපේ computer එකේ තියෙන files ඔක්කොම Google Drive එකේ save වෙන්න. ඒ වගේම Google Drive එකෙන් අපිට ඕන computer එකකට අපහු data දාගන්න මෙන්න මෙතනට ඔයාගේ computer එක sync කරලා තියාගත්තොත් ඔයාලට පුළුවන් මේ දේවල් ලේසියෙන්ම කරගන්න. ඊළඟට මේ shared with me කියන tab එකට මම ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මගෙත් එක්ක අනිත් අය share කරලා තියෙන files මොනවද කියලා. ඉතින් මේවා ඇත්තට මගේ drive එකේ තියෙන files නෙමෙයි. මේවා වෙන අයගේ drive වල තියෙන files මගෙත් එක්ක share කරලා තමයි තියෙන්නේ. ඉතින් මට ඒවා access කරන්නත් එයාලා අවස්ථාව දීලා තියෙන නිසා. ඉතින් ඔයාලා කොහොමද ෆයිල් එකක් share කරන්නේ තව කෙනෙක් එක්ක කියන දේවල් ඉස්සරහට ඔයාලට අවශ්‍ය නම් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. මම ෆයිල් එකක් share කරන විදිය ගැන වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් මම මේ වෙලාවේදී ගොඩක් සංකීර්ණ දේවල් මෙතන කතා කරන්න යන්නේ නැහැ. ඇත්තටම ගොඩක් සංකීර්ණ දෙයක් නෙවෙයි. හැබැයි මම මේ වෙලාවේ වීඩියෝ එක ගොඩක් දික් වෙන නිසා ඒ දේවල් මේකෙදි කතා කරන්න යන්නේ නැහැ. මට අවශ්‍ය වෙන්නේ Google Drive එක ගැන සරල අදහසක් ඔයාලට ලබා දෙන්න. මොකද ඔයාලගේ ෆයිල්ස් උත් සමහර විට ඔයාගේ ෆෝන් එක PC එක මොකක් හරි බ්‍රේක්ඩවුන් එකක් නිසා ඔයාගේ data නැති වෙලා තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාත් හොයනවා වෙන්න පුළුවන්. ඔයාට ගොඩක් ආරක්ෂිතව ඔයාගේ data ටික තියාගන්න පුළුවන් තැනක්. ඉතින් ඊළඟට මේ recent කියන tab එකට ගියොත් ඔයාට බලා ගන්න පුළුවන් මේ recently use කරපු files මොනවද කියලා. ඒ වගේම මේ start කියන tab එකට ගියොත් ඔයාට පුළුවන් ඔයාගේ folders ඔයාට folders වගේ favoriteම folders ඔයාට star එකක් දාලා තියාගන්න පුළුවන්. ඉතින් ඒ ටික මෙතන පෙන්නනවා. ඒ වගේම trash එකේ මොනවද ඔයා අයින් කරලා දාපු documents කියලාත් පෙන්නනවා. හරි. ඉතින් මම සරලව අද කතා කරේ කොහොමද මේ Google Drive එක අපි use කරන්නේ, කොහොමද ඒක folder එකක් හදන්නේ, අපි කොහොමද අපේ files මේකට upload කරලා තියන්නේ කියලා. ඉතින් මම තවත් පොඩි දෙයක් කියන්න. ඉතින් මේ එහා පැත්තේ තියෙන my drive කියන මේ section එකේ වට බලා ගන්න පුළුවන්. මෙතන activity කියන එකට ගියොත් ඔයා මොනවද recently මේ Google Drive එකට upload කරලා තියෙන්නේ, වගේම මොනවද ඔයාගේ activity එක මේ Google Drive එක ඇතුලේ කියලා. හරි ඉතින් අපි ඊළඟට කතා කරමු මේ storage එක කොහොමද අපි buy කරගන්නේ කියලා. ඉතින් storage එක මම මෙන්න මෙතනින් ඔයාලට මේ buy storage කියන බටන් එක ක්ලික් කරලා තමයි මේ tab එක open කරගත්තේ. ඉතින් එතන ඔයාලට GB 100ක් ගන්න පුළුවන් මාසෙට රුපියල් 300ක් වගේ මුදලක් ගෙවලා. මොකද මේ මෙතන පෙන්නලා තියෙන මේ 15GB කියන එක අපි දැනට current ඉන්න plan එක. හරි ඊළඟට බේසික් ප්ලෑන් එක තමයි මේ GB 100 කියන්නේ. මාසෙකට ඔයාට රුපියල් 300ක් ගෙවලා මේ GB 100 ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට GB 200ක විතර data ඕනේ නම් ඔයාට රුපියල් 475ක් මාසෙට ගෙවලා මේ GB 200 ප්ලෑන් එක ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් එයාලගේ 2TB ඒ කියන්නේ ටෙරාබයිට් දෙකක ප්ලෑන් එකක් තියෙනවා. ඉතින් මේක එයාලගේ ප්‍රීමියම් ප්ලෑන් එක. ඒකට ඔයාට මාසෙට 1525ක් ගෙවන්න සිද්ධ වෙනවා.
ඉතින් GB 15ක් ඇතුලේ ඔයාගේ අවශ්‍යම ෆයිල්ස් ටික ඔයාගේ Google Drive එකේ වට සේව් කරලා තියන්න යාලා ෆ්‍රී අවස්ථාව ලබා දීලා තියෙනවා. ඉතින් මම මේ හිටියේ monthly කියන කැටගරි එකේ monthly ඔයාට ගාණක් ගෙවලා ගන්න පුළුවන් ස්ටෝරේජ් එක. ඒ වගේම මේ annual කියන එකට මම මේ විදිහට ගිහිල්ලා පෙන්නුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් අවුරුද්දකට කොහොමද ඔයාගේ ගණන් අය වෙන්නේ කියලා. ඉතින් අර විදිහටම බේසික් ප්ලෑන් එක රුපියල් 3050කට, ස්ටෑන්ඩඩ් ප්ලෑන් එක 4750කට, ඒ වගේම ප්‍රීමියම් ප්ලෑන් එක 15250කට ඔයාලට පුළුවන් අවුරුද්දකටම මිලදී ගන්න. හරි ඉතින් මම හිතන්නේ ඔයාලට පැහැදිලි අවබෝධයක් එන්න ඇති මොකද්ද මේ Google Drive එක කියන්නේ, අපි කොහොමද ඒක පාවිච්චි කරන්නේ කියන එක ගැන. ඉතින් ඒ වගේම ඔයා GB 15ට වඩා ෆ්‍රී ගන්න කොහොමද අපිට පුළුවන්, අපිට GB 15මද පුළුවන් ඊට වඩා පොඩි ගාණක් තමයි මගේ data වැඩිපුර තියෙන. ඉතින් මට 100GB plan එකකට යන එක එච්චරම සාර්ථක වැඩක් නෙමෙයි කියලා හිතෙනවා නම් ඔයාලට පුළුවන් තවත් Gmail account එකක්ම හදන්න. එතකොට ඔයාලට තවත් GB 15ක් ගන්න පුළුවන්. ඉතින් මගේ email එකට, මගේ primary email එකට මෙන්න මේ GB 15 තියෙනවා වගේම මම අර කලින් පෙන්නපු විදිහට මෙන්න මේ පල්ලෙහා තියෙන අනිත් email එකටත් මම sign වුණොත් මෙන්න මේ විදිහටම තවත් GB 15ක් ඒගොල්ලෝ එතනදිත් අපිට free දීලා තියෙනවා. හරි ඉතින් අද අපි කතා කරේ කොහොමද අපි Google Drive එක use කරන්නේ, අපේ files කොහොමද අපි ආරක්ෂිතව ඒකට upload කරලා තියාගන්නේ අපිට අවශ්‍යම කරන files කියලා. ඉතින් Dyricx Guide YouTube channel එකෙන් මේ වගේ videos අපි දිගටම අරගෙන යනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ අදහස් පල්ලෙහින් comment කරන්න. ඉතින් ඉස්සරහටත් අපි කියන videos ඔයාලා ගාවටම ගෙන්න ගන්න ඕන නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් all කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් අදට අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා.